හායි යාළුවනේ, කොහොමද ඔයාලට? ගොඩ කාලෙකින් නේද? අද නම් ආයෙ මල් හදන එකක් අරන් නෙමෙයි. අද මං ඉන්නේ අපේ අක්කලා ගෙදර. මේ එයාගේ වැඩක් තමයි පෙන්නන්න යන්නේ. අපේ බබාගේ අක්කගේ බබාගේ පොඩි උත්සවයකට එයාට අපි ගවුමක් මැහුවා. ඒක ඔයාලටත් පෙන්නන්න තමයි අපි හදන්නේ. බලන්නකෝ. අපේ අක්කි තමයි ඔය මහන්නේ. එයා ඉතින් තව එක එක දේවල් මහනවා. මං ඒ ගැන විස්තර ඔයාලට පස්සේ කියන්නම්. චූටි බබාලගේ ඇඳුම්, පාපිසි ගොඩක් දේවල් එයා මහනවා. ඔන්න බලන්න අපේ ගවුම දැන් මහලා ඉවරයි. දැන් තියෙන්නේ ඉතින් මගේ වැඩ ටික. දැන් තියෙන්නේ ඩෙකරේෂන් කරන්න. ඒ ටික නම් ඉතින් මම කරේ. මොකද අක්කට වෙලාවක් නෑ. එයා ඉතින් ඒ වැඩත් එක්ක බිසි හන්දා මම ඉතින් ඒක බාරගත්තා. බලන්නකෝ කොහොමද මගේ අතින් ඒ ගවුම ලස්සන වෙන්නේ කියලා. ඔන්න ඉතින් එයාට පොඩ්ඩක් ඔය රැලි මදි කියලා ආපහු රැලි ටිකක් දාමු කියලා ඔන්න ඉතින් රැලි දානවා. ඔයාලටත් ඔය වගේ ලස්සන ගවුම් මහගන්න ඕන නම් මට කමෙන්ට් එකක් දාන්න. මං අපේ අක්කගේ නම්බර් එක ඔයාලට දාන්නම්. මේ එයා ඉතින් චූටි බබාලාගේ ඇඳුම් එහෙම මහනවා හරි ලස්සනයි. දැන් මේ භාගයක් වැඩ ඉවර වෙලා තමයි. දැන් ඉතින් ඔය මං හදාගත්ත මල් ටික අලවන්න තමයි යන්නේ. මං ඉන්න විදිය ගැන හිතන්න එපා. මොකද වැඩත් අස්සේ තමයි පොඩි වීඩියෝ ක්ලිප් එකක් ගන්න පුළුවන් වුණේ. බලන්නකෝ අවසානයේ ලස්සනයිද කියලා. ඔන්න ඉතින් අපේ චූටිම චූටි සුරංගනාවි ලස්සනයි නේද? ඔයාලටත් ආස හිතුණා නේද? කමෙන්ට් එකක් දාන්න. බයි.